මේන් අවුරුදු මාසේ වෙනස්ම තැනක්. මේ කෑම පිරුණු වෙන සක්වලක්. මේ කෑම රසයි වගේම තිබුණනේ අමුතුම ලස්සනක්. මේ මුල්ම තයාගේ ඩී ලොන්ච් ස්පෙෂල් රයිස් එක මේ පෙනුම වගේම මේක කිලෝ 3කට වැඩි බර කෑම එකක් නේ. 4-5 දෙනෙකුට කන්න පුළුවන් සුපිරිම කෑම එක රුපියල් 3900යි. මේ පෙනුම මේ රස කවුරු ගියත් මේ විදියටම ලැබෙනවා. ඒකයි හලෝ ඩී ලොන්ච් එකේ රහස. මිල්ක් ෂේක් තුනක් ගත්තා, එකකට එකක් නොදෙවෙනි වෙනස්ම රස තුනකින් ඔයා එයා ආස ඇතිනේ. ඒ වගේම මේ තියෙනවා මික්ස් චොප්සි රයිස් එක, මාළු ඉස්සෝ දැල්ලෝ සොසේජ් කකුළුවෝ චිකන් මේ මීට් අයිටම් එක මික්ස් වෙලා එද්දි මේ රයිස් එකේ තිබුණේ වෙනස්ම රසක්. රුපියල් 3990. එන්න තියෙනවා කන්දක් උස්ස බර්ගර් එකක් කන්න තියෙනවනේ, කාගන්න බැරි කෑම ටිකක් රස වෙනස් චිකන් පැටි එකක් වගේම සුපිරිම ක්‍රිස්පි චිකන් එකක් තිබුණු බර්ගර් ටවර් එකක් තමයි මේ ඩී ලොන්ච් බර්ගර් ටවර් එක. වෙන්නේ රුපියල් 3190ක් විතරයි. ෂැගියට දීපු සිසිලියන් ප්ලේට් එකේ එන මික්ස් ග්‍රිල් එක කොච්චර රස වුණත් සාධාරණයි නේ මේ බිල් එක. බූවල්ලෝ ලොකු දැල්ලෝ ජම්බෝ සොසේජ් චිකන් කොහමද යාළුවෝ එක්ක දාන්න තිබ්බනම් මෙතන ඩ්‍රින්ක් එක මේක රුපියල් 3900යි. ආ BYOB තියෙනවා. මේ සේරම කොළඹ නුවර පාරේ තිහාරියෙන් දැන් ඩී ලොන්ච් UK vibe එකට ආස ඔයා වෙනුවෙන්ම සෙට් වෙන ලස්සනම ප්ලේස් එකක්. Uber Eats delivery තියෙනවා යාළු. සුපිරිම VIP place එකක්, රූෆ් ටොප් එකක් එක්ක තියෙන බර්ත්ඩේ පාටි ඉවෙන්ට්ස් මේ ඕනම දෙයක් වැදගත් විදියට සෙට් වෙන වැදගත් ඔයාට ගැලපෙනම ප්ලේස් එක. මේ වගේ රස පිරුණු ප්ලේස් තියෙනම් ඉතින් ෂැගියට කතා කරන්න ඕනේ. ෂැගියා එනවා එතෙන්ට පෙන්නනවා මුළු ලෝකෙටම..